ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන්නේ සුපිරිම chatting application එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් මේ application එක අනිවාර්යයෙන්ම වැදගත් application එකක් කියලා කියන්න පුළුවන් use කරලා බලන්න. වීඩියෝ ඇවිල්ලා සම්පූර්ණ බලන්න. එතකොට තමයි මේ application එක කොහොමද use කරන්න කියලා දැනගන්න පුළුවන්. ඉතින් මේකේ වෙනුවන සාමාන්‍යයෙන්ම ඇවිල්ලා ඕනට වෙලා use කරා ගන්න පුළුවන් chatting application එකක් තමයි. වීඩියෝ ඇවිල්ලා සම්පූර්ණ බලන්න. YouTube channel එක ඕන අලුතෙන් බලනවා subscribe කරගන්න ඒ වගේම bell button එකක ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන අලුත් videos එකම notification එයි. මේ application එකේ link එක බලනවා වීඩියෝට පල්ලේ discussion දෙන්නම් ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඕන YouTube එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න share එකක් කරන share එක ඇවිල්ලා ඕනගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට share කරන්න. Facebook page එක ඇවිල්ලා like කරලා නැත්නම් like කරගන්න. මේ application එක link එක බලනවා වීඩියෝ උඩින් දෙන්නම් මෙන්න මේ විදිහට ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඕන Facebook එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න share එකක් කරන share එක ඇවිල්ලා ඕනගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට share කරන්න. යාළුවනේ අපි බලන්න යන application එක ඇවිල්ලා මෙන්න මේ application තමයි open කරපුවට පස්සේ ඔයාලට බලනවා login කියලා තමයි තියෙන්නේ. පල්ලෙහා බලනවා ඔයාලට ඇවිල්ලා tie register කියලා ඉස්සෙල්ලා ඒක open කරලා ඔයාලගේ නම password ඒ වගේම තව ආයෙ repeat password එකම දීලා register කරගන්න. ඊට පස්සේ ඇවිල්ලා register successfully කියලා ආපුවට පස්සේ ඔයාලට ඇවිල්ලා login කරන්න තියෙනවා. ඉතින් ඒක ඇවිල්ලා ඔයාලගේ user name එකයි ඒ password එකක් දීලා login කරගන්න. login කරපුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි icon එක එන්නේ. සාමාන්‍ය මේකේ බලනවා ඔයාලට ඇවිල්ලා දාලා තියෙනවා Indian chat කියලා දාලා තියෙනවා. ඉතින් Indian chat කියලා කියවනම් මේකේ ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා chat කරා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලට ඕනම දෙයක් කියලා මේකෙන් ඇවිල්ලා free chat කරා ගන්න පුළුවන්. දැන් මේක ඇවිල්ලා loading වෙලා ඉවර වෙනකන් ඉන්න. ඊට පස්සේ තමයි ඔයාලට ඇවිල්ලා chat කරන්න පුළුවන්. chat box එකත් ඇවිල්ලා open වෙන්නේ. සාමාන්‍ය බලවනම් මේක ඇවිල්ලා ගොඩක්ම ඔයාලට ඇවිල්ලා Indian ඒ වගේම English ඒ වගේම බලවනම් ඉන්දුනීසියා මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා chat කරා ගන්න පුළුවන්. දැන් මේක ඇවිල්ලා net එක පොඩක් slow නිසා loading වෙනවා. හරි අනිත් එක බලමු ඉන්දුනීසියා කියලා තියෙන එක බලමු. ඉන්දුනීසියා කියලා කියන එක බලමු මෙන්න මේ විදිහට තමයි තියෙනවා. ඔයාලට ඇවිල්ලා පල්ලෙහා ඇවිල්ලා message ඒ කියන්නේ type කරනවා වගේ මේක ඇවිල්ලා දාලා තිනවා ඔයාලට ඇවිල්ලා type කරා ගන්න පුළුවන්. ඒ වගේම බලන ඔයාලට ඇවිල්ලා English කියලා තියෙන එකත් එන්නේ මේ විදිහට තමයි මෙන්න මේකෙන් ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා type කරා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලන්න තවත් ඇවිල්ලා private chat කියලා තියෙනවා. ඉතින් ඒකත් ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා type කරා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඇවිල්ලා හැමදේම ඇවිල්ලා use කරා ගන්න පුළුවන්. ඒ වගේම whale කියලා තියෙනවා. whale කියලා තියෙන එකත් ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා මේකෙන් ඇවිල්ලා use කරා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඇවිල්ලා use කරා ගන්න පුළුවන් සුපිරිම application එක use කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට කැමති නම් like එකක් දෙන්න share එකක් දෙන්න. ආයෙ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බෙන්න.